ගෝවන්දුවේ පුතේ අදත් ඔයාලව ආදරෙන් පිළිගන්නවා අපේ YouTube channel එකට. අපි මේ කෝඩින් ප්‍රැක්ටිස් එක යන්නේ පිළිවෙලකට. ඒක නිසා මුල ඉඳන් අපිත් එක්ක එකතු වෙන්න මුල් වීඩියෝස් බලලා නැත්නම් අනිවාර්යෙන්ම ඒ කෝඩින් ටික ප්‍රැක්ටිස් කරලා මේ වීඩියෝ එකත් එක්ක සම්බන්ධ වෙන්න. ඒ කියන්නේ අපි මේ ගමන දිගටම යන්න පිළිවෙලකට එන්න ඕනේ. එතකොට තමයි අපිට නිවැරදිවම මේ concept ටිකත් එක්ක ප්‍රැක්ටිස් එක කරගෙන යන්න පුළුවන් වෙන්නේ. පොරොන්දු වෙච්ච විදිහට අද අපිට තියෙන්නේ logical operators කතා කරන්න. ඒ කියන්නේ තාර්කික කාරක. මෙතනදී අපිට තියෙනවා operators තුනක්. and එක, o එක සහ not. and, o සහ not. මෙතනදී and කියන්නේ සිංහලෙන් අපි කියනවා නම් සහ. o කියන්නේ හෝ කියන අර්ථය. not කියන්නේ නැත කියන අර්ථය. මෙතනදී බලන්නකො මම statement දෙකක් ගන්නවා. a කියන්නේ මව සමග පාසලට යීම. B කියන්නේ පියා සමග පාසලට පැමිණීම. මෙන්න මේ කතන්දරේ පොඩ්ඩක් අහන්න. ඔන්න ඉස්කෝලේ කට්ටිය වැරද්දක් කරලා ටීචර්ට හොඳටම තරහ යනවා. තරහ ගිහිල්ලා ටීචර් කියනවා හෙට එනකොට අනිවාර්යෙන්ම අම්මයි තාත්තයි දෙන්නම එක තමයි ඉස්කෝලේට එන්න ඕනේ. එහෙම කියලා කිව්වහම ඔන්න මම A කියලා කිව්වේ අම්මත් එක්ක එන එක, B කියලා කිව්වේ තාත්තත් එක්ක එන එක. බලන්න පුතේ පළවෙනි පේලිය. බිංදුව. ඒ කියන්නේ අම්මා එන්නේ නැහැ. තාත්තා එන්නෙත් නැහැ. ටීචර්ට පුතේ හොඳටම කේන්ති යනවා. ඒ කියන්නේ ටීචර් සැටිස්ෆයි වෙන්නේ නැහැ. මෙතනදී අම්මා එන්නේ නැහැ තාත්තා විතරක් එනවා. ඒත් හරියන්නේ නැහැ. මෙතනදී අම්මා එනවා තාත්තා නැහැ. ඒත් හරියන්නේ නැහැ. මෙන්න මෙතනදී නම් හරි දෙන්නම එන නිසා. and එකේදී පුතේ දෙන්නම සත්‍ය වුණොත් තමයි අපිට අවුට්පුට් එකත් සත්‍ය විදිහට ගන්න පුළුවන්. ඒ කියන්නේ එක කියන්නේ සත්‍ය විදිහට අපි ගන්න. එක සත්‍ය. එහෙම නැත්නම් true. මෙතනදී පුතේ එකයි කියලා අපි කියන්නේ මෙන්න මේ කන්ඩිෂන් එක සත්‍ය වීම. බිංදුවයි කියන්නේ කන්ඩිෂන් එක අසත්‍ය වීම විදිහට අරගෙන තමයි මේ එක කියන එක අපි පාවිච්චි කරන්නේ. ඊළඟට O කියන එකත් අපි හිතලා බලමු. ඊළඟට කියනවා අම්මා හෝ තාත්තා එක්ක එන්න. එහෙමනම් මෙතනදී ප්‍රශ්නයක් වෙනවා. මෙතනදී නම් ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මොකද තාත්තා විතරක් එන නිසා. මෙතනදී අම්මා විතරක් එනවා. ඒක නිසා ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මෙතනත් ප්‍රශ්නයක් නැහැ. පුතේ දෙන්නම එනවා. මෙන්න මේ not එක පැහැදිලි කරන්න ගියොත් මව සමග පාසලට පැමිණීම. ඒ කියන එක එකයි නම් ඒ කියන්නේ අම්මත් එක්ක පාසලට ආවොත් ටීචර් තරහ යනවා. අම්මත් එක්ක පාසලට ආවේ නැත්නම් ටීචර් සැටිස්ෆයි වෙනවා. එක නම් බිංදුව නම් එක. මම මේක ගොඩාක් දුරට මෙතනදී පැහැදිලි කරන්නේ කෝඩ් ප්‍රැක්ටිස් එක යන නිසා අපි අනිත් ලෙසන් ටියුටෝරියල්ස් වලින් අපි තියරි ටික හොඳට කතා කරමු. හරි අපි එහෙනම් දැන් ප්‍රැක්ටිස් කරන්න යමු. සුපුරුදු පරිදි අපේ ඔන්ලයින් කම්පයිල් එකට අපි ගියා. දැන් අපි ප්‍රශ්නයක් අපි හදාගමු. හදාගෙන අපි ප්‍රැක්ටිස් කරමු. ප්‍රශ්නේ තමයි ඔයාලගේ සයන්ස් මාක්, මැත්ස් මාක් කියන මාක්ස් වර්ග දෙකෙන් ගන්න. අරගෙන ඒ දෙකම 50ට වැඩි වුණොත් විතරයි අපිට පාස් කියලා කියන්න පුළුවන්. ඒක නිසා අපි සත්‍ය අසත්‍යතාවයේ විතරක් බලමු. if එකත් එක්ක දාලා තමයි පාස් ෆේල් බලන්න වෙන්නේ. ඒක නිසා මම එච්චර දුරට කම්ප්ලෙක්ස් කරන්නේ නැහැ. පුංචි දරුවෝත් අපිත් එක්ක දැන් Python ප්‍රැක්ටිස් කරන්න පටන් ගන්න තියෙන නිසා මම පිළිවෙලටම යනවා. ඔයාලා නමුත් if එක දන්නවනම් ඒවා කරලා බලන්න කියලා මම මතක් කරනවා. මොකද ඔයාලගේ තියෙන දැනුමත් එක්ක මේවා කම්බයින් කරලා තව අලුත් දේවල් කරන්න. ඒක ගොඩක් හොඳයි. අපි සයන්ස් මාක්ස් ගමු. මම මේක S මාක්ස් කියලා වේරියබල් එකක් හදා ගන්නවා. ඒ ගන්න මාක්ස් අපි ඉන්ටිජර් බවට පරිවර්තනය කර ගන්න ඕනේ. ඊට පස්සේ input text එකක් දෙමු අපි. enter your science marks. හරි errors නැහැ. ඊළඟට අපි මේකම අපි maths වලට හරවගමු. copy paste එකක් ගත්තා. මෙතනට මම m කියලා දාගන්නවා. maths කියලා දාගන්නවා. දැන් අපි පළවෙනි ස්ටේට්මන්ට් එකෙන් පුතේ මෙතනදී science marks ගත්තා. ඊට පස්සේ මෙතනදී variable එකට දාගත්තා. ඊළඟට maths marks ගත්තා. ඒක m marks කියලා variable එකට දාගත්තා. හරි. දැන් ඒක integer කරලා අපි variables වලට අරගෙන තියාගෙන ඉන්නේ. දැන් ඊට පස්සේ අපි and එක use කරලා බලමු
කොහොමද වැඩේ කරන්න කියලා. S marks මෙතන S marks 50ට වැඩිද බලනවා. ඊට පස්සේ M marks 50ට වැඩිද කියලා බලන්නත් ඕනේ. මේ දෙන්නම අපිට චෙක් වෙන්න ඕන නම් and එකක් දාන්න ඕනේ. මේකේ output එක අපිට බලා ගන්න ඕන නිසා අපි මෙතනට දානවා පුතේ print එකක්. දැන් අපි run කරලා බලමු. ඔන්න true. ප්‍රශ්නයක් නැහැ. නැවත run කරලා බලමු. දැන් false. මොකද මෙයාගේ marks 50ට වැඩිය අඩුයි. ඒක නිසා මෙයා false වුණා. දෙන්නම condition දෙපැත්තම හරි ගියොත් විතරයි and එකේදී true එකක් ලැබෙන්නේ. අපි මෙතනම O එකත් කරලා බලමුකෝ. මෙයාගේ එක condition එකක් false වෙච්ච නිසා මෙයා false වුණා. මෙයා මෙතනදී true වුණා. ඊළඟට අපි not එකක් කරමු. එතකොට print එකක් ඕන නිසා අපිට output එක බලා ගන්න print කියන එක දානවා. ඊට පස්සේ not වරහණක් දාලා අපි මෙන්න මේ condition එක දාමු. S marks කියන එක 50ට වැඩි වෙන්න ඕනේ. හරි. දැන් අපි run කරමු. 75යි 84යි. මෙයා true මෙයා true. මොකද condition දෙකම සත්‍ය වුණා. නමුත් මෙයා true නේ පුතේ. බලන්න. 50ට වැඩි කියන එක නා අපිට output එක එන්න ඕන true එකක්. ඒ වුණාට false වුණා. මොකද not එක නිසා. මේ condition එක හරි. මේ condition එක හරි නිසා මෙතනින් එළියට එන්නේ true එකක්. නමුත් ඒක අනිත් පැත්තට හැර වෙනවා. ඒක නිසා false එකක් එළියට ආවා. ඔයාලට ප්‍රශ්න තියෙනවා නම් පුතේ පල්ලෙහා comment එකකට දාන්න. මම ඔයාලට පැහැදිලි කරන්නම් නැවත. අපේ theory පාඩම් පැත්තත් මම ඉක්මනටම update කරන්න. ඒකට ඔයාලට මේ පැත්තෙන් theory හොඳට ඉගෙනගෙන practice එකට එන්න පුළුවන් නිසා. ඔයාලට ඉස්සරහට මේ දේවල් වෙන්න ඕන කොහොමද? ඔයාලට තියෙන ප්‍රශ්න මොනවද කියලා අමතක නොකරම comment එකක් දාන්න. එහෙනම් පුතේ practice කරන්න අපි හෙටත් හමු වෙමු. ඔයාලට සුබ දවසක්.